guys, අද මම හදන්න යන්නේ කැරමල් පුඩින් එකක්. ඉතින් අපි මුලින්ම කැරමල් එක හදා ගන්න ඕනේ. ලිපෙන් භාජනයක් තියාගෙන අපි ඒකට සීනි ටිකක් එකතු කර ගන්නවා. සීනි ටික කර වේගෙන එනකොට අපි මේකට වතුර ටිකක් එකතු කර ගන්න ඕනේ. අපි මේකට දැන් ලුණු ටිකක් එකතු කර ගන්නවා. ඒකල හොඳට මිශ්‍ර කරලා විනාඩි 5ක් විතර මේක මේ විදිහට මද ගින්දරේ ලිපේ තියා ගන්න ඕනේ. මම මේකට වැනිලා ටිකකුත් මේ වෙලාවේදී එකතු කර ගන්නවා. දැන් ඔයාලට පේනවා මේක කැරමල් වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේදී අපි ලිප ඕෆ් කර ගන්න ඕනේ. ඊට පස්සේ අපි භාජනයක් අරගෙන භාජනය අඩියට මේ විදිහට කැරමල් ටික දා ගන්න ඕනේ. ඔයාලා හොඳට මතක තියාගන්න කැරමල් එක නිවෙන්න කලින් මේ විදිහට භාජනයක් අරගෙන ඒ ටික එකතු කරගන්න. නැත්නම් කැරමල් ටික ඉක්මනින්ම හයි වෙන්න බලනවා. අපිට මේකට ඕන වෙනවා ෆ්‍රෙෂ් මිල්ක් ඒ වගේම කස්ටර්ඩ් පවුඩර්. අපි මුලින්ම ලිපෙන් භාජනයක් තියාගෙන ෆ්‍රෙෂ් මිල්ක් ටික එකතු කරගන්න ඕනේ. මේ වෙලාවේදී අපි සීනි ටිකත් එකතු කරගන්නවා. ඒ වගේම කස්ටර්ඩ් පවුඩර් ටිකත් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මේක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ විනාඩි 10ක් විතර. ඉතින් ඔයාලට පේනවා මිශ්‍රණය ටිකක් ඝන වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වෙලාවේදී ඔයාලා ලිප ඕෆ් කරගන්න. අපි මුලින්ම කැරමල් ටික දාගත්ත භාජනයට මේ මිශ්‍රණය එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තියෙන මේක පැය 2ක් 3ක් ෆ්‍රිජ් එකේ තියලා ඉවරලා රස බලන්න. පොඩි ඉන්ග්‍රීඩියන්ට්ස් ප්‍රමාණයකින් හරිම ලේසියෙන් ගෙදරදී හදාගන්න පුළුවන් ලේසි රෙසිපි එකක් මේක. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් රසයි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට මගේ YouTube channel එක වැදගත් කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification bell එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාලට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බෙන්නකම් ඔයාලා හැමෝම කරක් පරිස්සමින් ඉන්න.